දැනට ලංකාවේ කටුනායක එයාපෝට් එකේ තියෙන කැපැසිටි එක ඒ කැපැසිටි එක දැන් පීක් ලෝඩ් එකට අවිලක් තියෙනවා. ඔව් පළමුවට කියනවා නම් කැපැසිටි කියනකොට කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි පැසෙන්ජර් කැපැසිටි. මගින්ට පර්යන්තේ හරහා ගමන් කිරීමේදී තියෙන කැපැසිටි එකක්. අනිත් එක තමයි ගුවන් යානා හැසිරවීම සඳහා දහවන පත ඇතුළු අනෙක් කටයුතු සඳහා මයිදද කියන්නේ කැමති පර්යන්ත ටර්මිනල් කැපැසිටි අපි එක්සීඩ් කරලා තියෙනවා. ඔය දෙක ඩිසයින් කරලා තියෙන්නේ 6 million passengers per annum කියන එක. නමුත් අපි යවුරුද්ද අපි ඒක එක්සිට් කරලා 7.3 කියලා 2014 දී 7.4 million. එහෙමනම් දැන් එහෙම වුණොත් අත්‍යවම අදටෙන් නිව් එයාපෝට් එකකට අවශ්‍ය වෙනවා. ඒ අවශ්‍ය වුණා නම් මේ මොන ෆැක්ටර්ස්ද කන්සිඩර් කරලා තියෙන්නේ මත්තල කියන තැන එයාපෝට් එකක් හදන්න. ඔව් මගේ ප්‍රශ්නෙක එන්න පස්සේ මට විනාඩියක් දෙන්න. මා මේ මත්තල ගුවන්තොටුපොළ ලංකාවේ මත්තල පිටවීම ගැන දෙවෙනි ජාතික ගුවන්තොටුපොළක් පිටවීම පිළිබඳව කතා කිරීමේදී මගේ පසුබිම පොඩ්ඩක් කිව්වොත් මම හිතන්නේ ප්‍රේක්ෂකයන්ට යම්කිසි පහසුවක් වෙයි. 1982 ඔක්තෝබර් 15 වෙනිදා ගුවන් ගමන් පාන්කවරයෙක් හැටියට මම ගුවන් සේවයට එක්වන්නේ. ඊට පස්සේ 1983 ඉඳලා මත්තල ගුවන්තොටුපොළ බිහි කරනකම් දෙවෙනි ගුවන්තොටුපොළක් ශ්‍රී ලංකාවට අවශ්‍යයි කියන තීරණය තුල පාලකීන් සමග අගලවත්තේ සිට කෑගල්ලට කෑගල්ලෙන් තනමල්විලට ගිහිල්ලා වීරවිලට ගිහිල්ලා මත්තලෙන් නැවතිලා මත්තලෙන් එයාපෝට් එකක් ලංකාවට බිහි වෙනවා. පළවෙනි මම ඉතාමත්ම without any reservation I would like to make this statement. The best thing that happened to Sri Lanka in terms of aviation industry is the creation of a second airport in Sri Lanka, and there are benefits when you look at the suitable locations. There are advantages in choosing that location, how it's going to benefit. Could you tell us what are the advantages by choosing Mattala as opposed to Trincomalee, as opposed to Jaffna or somewhere else? Yes, it's a good question, because now when you look at the second airport, it has many benefits. First and foremost, before coming to Mattala, let me talk about a few things about having a second airport. දෙවෙනි ගුවන්තොටුපොළක් රටක තිබීම තුළින් වෙන ප්‍රධාන දේ තමයි ඒ ගමනාන්තය cost effective ගමනාන්තයක් වෙන එක. උදාහරණයක් ඇටියට කියනවා නම් කටුනායකට වෙන ගුවන් යානයක් සඳහා ලංකාව තුලම විනාඩි 20ක් ඇතුළතදී ලෑන්ඩ් කරන්න පුළුවන් ගුවන්තොටුපොළක් රට තුල කම්ප්ලීට් ටෙරිටරි එක ඇතුළේම තියෙන එකේදී ඔහුට ඒ ගුවන් සමාගමට ලැබෙන වාසිය කියන්නේ cost effective. එක උදාහරණයක් කියනවා නම් ශ්‍රී ලංකන් ගුවන් සමාගම ලංකාව ගුවන් සමාගම මේ වෙනකොට අවම වශයෙන් සතියකට ගුවන් ගමන් වාර 247ක් ලෑන්ඩ් කරනවා. ඔවුන් විසින් මේ ලංකාවට ගුවට එකම ගමන් වාරයක්වත් මත්තලට ලෑන්ඩ් නොකර ඔවුන්ගේ වැය ශීර්ෂ බැලන්ස් ෂීට් එකේ ඔපරේෂනල් කොස්ට් එකේ සේවිං එක per annum $15 million. එතකොට මම පොඩි සමීකරණයකට මොකද මේ අතර ගොඩක් සමීකරණ යන නිසා මත්තල ගුවන්තොටුපොළ සඳහා වැය කරලා තියෙන ඉන්වෙස්ට්මන්ට් එක අපිට ලබා ගන්න පුළුවන් එක ගුවන් යානයක්වත් මත්තල ලෑන්ඩ් නොකර ඒක ඔපරේෂනල් ස්ටේටස් වල තියාගෙන මාසකට රුපියල් මිලියන 165ක් වන cost benefit එක ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් ඒක වේ කරලා තිබ්බොත් අවුරුදු 14කින් ඒ මුදල නිකම්ම හම්බෙනවා. ඒක තමයි ඉක්වේෂන් එක. ඒක තමයි ඒක ඉකොනොමික් එක. නමුත් ඔබ අහපු ප්‍රශ්න හර්ෂ ඇයි ඒක මත්තල වෙන්නේ කියලා මත්තලට වීම සඳහා ප්‍රධාන හේතුවක් තිබෙනවා. ඒ ලොකේෂන් එක මම ලංකාවට දෙන බෙනිෆිට් එක විසඳ මම කියන්නම්. එය තිබෙන්නේ ජාත්‍යන්තර යුරෝපය ඊළඟට මැද පෙරදිග සහ ඕස්ට්‍රේලියාව සහ නිව්සීලන්ත සිංගප්පූරු මම පොඩ්ඩක් පැත්තකින් තියන උමනා මම දෙන්න ඒ ගුවන් මාර්ගයක් ඩිරෙක්ට් යනවා නම් යන්නකොට එයාබත් 380 වගේ ලොකු එයාක්‍රාෆ්ට් එකක් ලෑන්ඩ් කරන්න පුළුවන් ගමනාන්තයේ මාර්ගයේ එන් රූට් ඕල්ටර්නේට් යන අපිට අවශ්‍යතාවය වුණොත් ලෑන්ඩ් කරන්න පුළුවන් එයාපෝට් එකක් තියෙන රූට් එකක් තමයි ඒක ඉන්නේ කරන්නේ. මේ අතීතයේදී ඕස්ට්‍රේලියාවට යුරෝපෙන් නැත්නම් මැද පෙරදිගෙන් යනකොට ගියේ හැමදාම ලංකාවේ ගුවන් සීමාව අතහැරලා උඩින් ගියේ චෙන්නයි හරහා හිමාලයට පල්ලෙහාන් ගිහිල්ලා සිංගප්පූරු හරහා ගියේ. සිංගප්පූරු නවත්තලා. දැන් අද වෙනකොට
මාතර ගුවන්තොටුපොළ විවෘත කරේ 2013 මාර්තු 18 වෙනිදා අප්‍රේල් 25 වෙනිදා එම අවුරුද්දේම අවුරුදු 15කට පස්සේ ඕස්ට්‍රේලියාවේ ක්වන්ටස් යානය තීරණය කරනවා. ගමන තීරණය කරනවා ලංකාවට යන්න කියලා. එදා ඉඳලා ක්වන්ටස් එටිහාඩ් කොටා එයර්වේස් සිංගප්පූර් එයර්ලයින්ස් කියන ප්‍රධාන ගුවන් යාන ශ්‍රී ලංකාවට යන්න පටන් ගත්තා. මාතර ගුවන්තොටුපොළ දිසාවෙන් පහුගිය මාස 19 තුලදී ලැබුණු අමතර ආදායම offline charges හැටියට 279 billion rupees. එතකොට million rupees. Million rupees. එතකොට ඒක එකක්. ඒ වගේම තමයි දැන් මේ වෙනකොට සිංගප්පූර් ඇත්තටම කියනවා නම් මාතර ගුවන්තොටුපොළ පිහිටීම නිසාවෙන් Singapore is losing its credibility as a hub connecting the far down under to the Middle East and beyond. Now you don't get Qantas most often landing at your flight. If you're flying to any Australia or even from New Zealand, the flights who fly to Europe will not have a stopover in Singapore for a connecting flight. They are flying direct to Dubai or Doha. So why is that? මම ආරාධනා කරනවා මෙහි ඉන්න කවුරු හරි කෙනෙකුට ඕස්ට්‍රේලියාවේ ඉඳලා යන්න එමිරේට්ස් ෆ්ලයිට් එකක නැත්නම් එටිහාඩ් ෆ්ලයිට් එකකට යුරෝපේ බලා යන්න ෆ්ලයිට්ස් 10කින් අඩුම ගානේ 4කවත් මාතර ගුවන්තොටුපොළ ඉදිරියේ ආසනයේ යනකොට ඔබගේ ගුවන්තොටුපොළේ වැඩේ පයිලට් ඔබට කතා කරයි now we are flying through the latest Airbus 380 equipped airport. This is Matale, Sri Lanka. You'll be proud of your own profession if you fly one of those 4 airlines from Australia to the Middle East and beyond. Okay, so what you're saying is like at the moment there are claims that the Matale airport is only making 16,500 rupees per month. Now, ඒක තමයි එක ප්ලේන් එකයි ලෑන්ඩ් කරන්නේ රුපියල් 16,500 හම්බ කරන්නේ මොනවාට මේ එයාපෝට් එක හැදුවේ කියලා. මම දාම සතුටුයි ඔබේ ප්‍රශ්නේ අහපු කියන හෙක්ටයාර 800ක ප්‍රසිද්ධියෙන් තියෙන ආරම්භක ප්‍රදේශය තුල මාතර එයාපෝට් එකේ එයාලයින් සඳහා අපි ඔෆිසස් ලෑස්ති කරලා තියෙනවා. ඒකේ සාමාන්‍ය අඩි 4x3 එයා ස්පේස් එකක් ෆ්ලෝ ස්පේස් එකක්. ඔය කියන මුදල කියන්නේ එක මාසයක් සඳහා එක ගුවන් සමාගමකට තියෙන කාමර කුලිය. එතකොට ඔය කියන ජූලි මාස 22 වෙනිදා පාර්ලිමේන්තුවේ සභාගත කරලා තියෙනවා. මම ආරාධනා කරන ඕනෑම කෙනෙකුට ඒක ලබා ගන්න පුළුවන් රහස් ડોකියුමන්ට් එකක් නෙමෙයි. ඒ ડોකියුමන්ට් එකේ එක ප්‍රශ්න කරපු උගත් මහතාගේ මේසෙ උඩම තිබුණා ඒ මාසෙට කොච්චර මිලියන් ප්‍රමාණයක් ආදායම දෙවිදා ඒ ටේබල් එකේ තිබිච්ච කරුණු ටික විතරක් බැලුවොත් ඒකෙදි දල වශයෙන් මාසෙට මිලියන් 5ක ආදායමක් තිබෙනවා. නමුත් ඒක අනිත් කාරණාවේ මේ ප්‍රශ්නේ ගත්තම පාර්ලිමේන්තුවේ අසරලක ප්‍රශ්නෙට පිළිතුරක් හැටියට දීපු නිසා තමයි ඒක 5 මිලියන් කියන ගාන කිව්වේ. නමුත් ඔය කියන ගාන මම ගාන උවමනායි මම ඔය ගාන කියනවා කැමති නැහැ. මොකද හේතුව ඒක එච්චරම මේ නුගත් ප්‍රකාශයක් නිසා. එතකොට තමුගේ ටේබල් එකක තියාගෙන බලාගෙන ඉඳලා ඒ කාමර කුලියක් ගැන කතා කිරීම ගැන මම කනගාටු වෙනවා. සාමාන්‍යයෙන් දැන් මේ වෙනකොට මිලියන් 29ක දල ආදායමක් තමයි ගුවන්තොටුපොළ පමණක් ලබා ගන්න. මම කැමති තව වෙලා කියලා විස්තර කරන්න මාසයකට. ඔව්. ඒ කියන්නේ ඔබතුමා කිව්වා වගේ ඒක long term strategy එකක්. ඒ සාමාන්‍ය එයාපෝට් එකක් හදන්න ගියාම අවුරුදු ගාණක් සෙටලයිස් කරලා තමයි හදන්න වෙන්නේ. ඒක රිස්ක් එකක් ගන්නත් වෙනවා. කවුරු හරි රිස්ක් එක අරගෙන හදපු එක දැන්ටමත් ඔබතුමා කියනවා වගේ දැන් අපිට $1 මිලියන් 210ක් වේදා කරලා තියෙනවා. 209ක් ඉවත්ව කියනවා 209 මිලියන් එකේ ඉන්වෙස්ට්මන්ට් එක. මම රිස්ක් එකක් කියලා කියන්නේ නැහැ. මම ඒතර කියන්නේ දුරදක්නා නුවණින් කරන ලද ආයෝජනයක් හැටියටයි. වෙන කිසිම රිස්ක් එකක් නැහැ. මොකද ඉදිරි අනාගතයේදී තිබෙනා ගුවන් ගමන් පිළිබඳව තිබෙනා ආසියාව ඉදිරි දශකයේ තුලදී ආසියාව තමයි අප්වර්ඩ් ට්‍රෙන්ඩ් එකකට ගුවන් ගමන් පාලනය කරන ගුවන් ගමන් ක්ෂේත්‍රය ප්‍රෙඩික්ට් කරලා තියෙන්නේ අනාගතයේ සඳහා ප්‍රෙඩික්ට් කරලා තියෙනවා. ඉතින් ඒ අනුව මේක ආයෝජනය කරනවා. හෙට සඳහා කරන ආයෝජනයක් අපි ගෙදරක් වුණත් එහෙම තමයි අපි ඉරවක් කරන් දානවා, අතිවරමක් දානවා තියෙනවා, මස්ලක් එක දාලා තියෙනවා. පුළුවන් කම හැටියට මොකද ඉදිරියට ප්‍රයෝජන ගැනීම සඳහා. ඒක තමයි ඊටමත් වක්කිම කියන කිසිම රිස්ක් එකක් අරගෙන නැහැ. ඊට අපෝද ගුවන්තොටුපොළක් සඳහා සැලසුම් කරන්නේ සාමාන්‍ය අවුරුදු 15ක 25ක කියන කාලයක් තුළදී ROI එකක් ලබා ගැනීම සඳහායි. ඉතින් යනවා අපි ඊටමත් සැලසුම් කරලා 2025 වෙනකොට මේ සඳහා ඒක තමයි අපේ හොරයිසන් එක.
ඒ කියන්නේ අතරම ශ්‍රී ලංකන් ඒවියේෂන් ඔතොරිටි කියන එක තමයි මේකේ අයිතිකාරයෝ. Airport and Aviation Services Sri Lanka Limited කියන එක. ඒකත් තමයි එතකොට කටුනායකයි මත්තලයි. ඒකට දක්වලාන අතුරු ආදායම ඔක්කොම හම්බෙන්නේ එකම කම්පැනි එක. ඒකේ මෙහෙමයි ගුවන්තොටුපළක් හැටියට ඒකේ තියෙන යම් ආදායම් අපි ලබා ගන්නවා. මේක නිකන් හරියට පවුලේ සහෝදරයෝ වගේ තාත්තා හදලා දෙනවා ව්‍යාපාරේ කොටස් කරලා. එතකොට ඒකේ අපි කොටස්කාරයෝ ගුවන්තොටුපළ සමාගම එකක්, ගුවන් සේවා සමාගම එකක්, ඊළඟට පෙට්‍රෝලියම් තියෙනවා එතන. ඒ වගේ ස්ටේක් හෝල්ඩර්ස් අනුගාන 6ක් ඉන්නවා. කියන්න සුරේ කියනවා නම් ගුවන්තොටුපළට අමතරව ශ්‍රී ලංකන් එයර්ලයින්ස් ග්‍රවුන්ඩ් හැන්ඩ්ලිංಗ್ බිමදී ඒ ගුවන් යාන දෙන පහසුකම් ලබා දෙනවා. ඊළඟට ෆුවල් ඊට පස්සේ කේටරින් කාගෝ ඒ වගේ සියලු මායගේ සමස්ත ආදායම සැලකුම් කරන්න ඕනේ මේ ආයෝජනයේට සාධාරණ වෙනවා කියලා බලන්න. And you have mentioned other things, the airspace, the revenue is around 275 million. So, yeah, so Samson, you mentioned the revenue per month is 5 million, so it's been accepted figures. Yeah, let me enlighten you on that. The 5 million comes in as a reply to a question raised in the parliament, which was misinterpreted to this figure. You know that what the figure that we talked about. So I told about when the question is asked, what is your revenue in terms of these aspects? Answer was given the breakdown and shown it's in the range of plus or minus 5 million per month. And then I would come on to the 29 million that I was talking about. Sorry? 279 million. That is, you know, when aircraft overfly Sri Lankan airspace. Now, for example, when you fly from Colombo to Singapore, 3 hours 20 minutes, I do not know how many of you would know that having left Katunayaka or Matala or whatever the airport in Sri Lanka, over a flight of 3 hours 20 minutes, 1 hour 45 minutes, the first 1 hour 45 minutes, you are still flying through the airspace that belongs to Sri Lanka. Our airspace that is delegated to us extends 2 degrees south of the equator. එතකොට අපි එච්චර දුරක් යනවා කියලා කියන්නේ any aircraft that flies through our airspace, you don't have to come over the landmass of Sri Lanka. In that 625,000 square kilometer airspace, if you get an aircraft to just fly through that, they are throwing $250 to us. That's the equation. Okay, thank you. That's the equation, right? So you work it out to see that daily 125 flights overfly here, daily 150 flights land at Katunayaka, and weekly you have 42 flights coming to Matala, multiply all that, and then you will come with the equation. I have all the data here, but I have no time.